වික්ටෝරියා ඇමේසන වචන කියනවත් එක්කම නොගැලපීමක් තියෙනවා වගේ පේනවා. ගුණයි මී හරකයි වගේ. ඇයි ඇමේසන් කියන්නේ මහා වනාන්තරයක්, නොයිදුල් වනාන්තරයක්. කවදාකවත් මිනිසුන්ට ඇවිදලා ඉවර කරන්න බැරි තරම් গুপ্ত වනාන්තරයක්. නමුත් වික්ටෝරියා කියන්නේ මහා එලිමාන තියෙන අධිරාජ්‍යයක් තියෙන එංගලන්තයට අයිති ප්‍රදේශයක්. ඒ වික්ටෝරියා කියලා රජ පරම්පරාව වික්ටෝරියා හැටියට හඳුන්වනවා. වික්ටෝරියා රජිනා හිටියා. නමුත් ඒ ගැන අපි පුදුම වෙන්න ඕනේ නැහැ. මොකක් හරි ලස්සන මල් ගහක් තියෙනවා නම් ඒ වහා අයිතිය කියලා ගැනීම රජුරවන්ට අයිති කාරණාවක්. එඳා අපි රෝස් එකක් තියෙනවා. රෝස නම් කරනවා වික්ටෝරියා රජිනගේ නමින්. එතකොට එලිසබෙත් රජිනගේ නමින් නම් කරනවා. එහෙම රෝස මල්. ඒ වගේ මේකත් නිජබිම ඇමේසන් වනාන්තරය වුණාට ඒ හිරු නොබසින අධිරාජ්‍යයට අයත් ඇමේසන්. එඳා ඒකකින් තෝරාගත්ත මේ මල වික්ටෝරියා රජිනගේ නමින් නම් කරනවා. එඳා වික්ටෝරියා කැලලක් එකතු වෙනවා. දැන් මම මේ ගහ ගැන කියන්න. මේ මහ පුදුමාකාර ගහක්. මේක ජලජ ශාකයක්. අපි දකින ජලජ ශාක අපේ පස්පියුම් ගැන ඉතිහාසයෙන් කතා කරනවා. එතකොට අපි පස් පියුම් ගත්තාම පියුම් වර්ග පහක්. නමුත් ඒකේ ලොකුම පියුම තමයි නෙළුම්. සුදු හා රතු. නෙළුම් දෙකක් අපේ ශ්‍රී ලංකාවේ තියෙනවා. එතකොට මේකටත් ඒ නෙළුම් කොළයටත් වැඩි විශාල කොළයක් මේක. මේක සාමාන්‍යයෙන් ළමයෙක් නිදි කරවන්න පුළුවන් හොඳට වැඩුණාට පස්සේ. බය නැතුව මේ කොළේ ළමයෙක් පොඩි ළමයෙක් නිදි කරවන්න පුළුවන්. ගිලෙන්නේ නැහැ බෝට්ටුව වගේ. වටේට මේක ඉස්සෙනවා හොඳට. ගඩි 6ක් විතර පළල් වෙනවා මේ කොලේ. හරියට වැඩුණාම. බය නැතුව කියන්නේ කිසිම සතෙකුට මේකට එන්න බෑ. ගොඩ වෙන්න බෑ. ඉගිලෙන සතෙක් කරනකොට වෙන කාටවත්. මේක කටු. දණ්ඩේ ඉඳලා කොලේ ඉඳලා කටු. අල්ලන්න බෑ. අපිට උනත් අල්ලන්න බෑ මේ කොලයක් කපලා අයින් කරන්න. එහෙම කටු තියෙන්නේ ආරස්සාවට. එහෙන් තේරෙනවා ඒ ඇමේසන් වනාන්තරයේ ජලජ ජීවීන් විශාල ප්‍රමාණයක් ඉන්නවා. ඔවුන්ගේ ආහාරයට ගන්නවා මේක. නමුත් ස්වභාව දහම විසින් තමන්ගේ ආරස්සාව තමන් සපයා ගන්න ඕනෑ කියලා අර ජේ.ආර්. ජයවර්ධන මහත්තයා කිව්වා වගේ ඒගොල්ලොත් මේක තමන්ගේ ආරස්සාව තමන් සපයා ඉන්නවා. දැන් කියන්න තියෙන ඊළඟ විශේෂ කාරණාව තමයි අපේ සුදු නෙළුම් සහ සුදු රතු නෙළුම් තියෙනවා. මේකේ සුදු පාටයි මල. හැබැයි පිපිච්ච දවසට මේක පිපුණේ ඊයේ හවස 6ට. මේක රෑ තමයි පිපෙන්නේ. ඊයේ හවස 6ට පිපුණා. හරි සුන්දරයි. පෙති ටික ඔක්කොම දිගහැරිලා තිබුණා. සම්පූර්ණයෙන්ම දිගහැරිලා. සුදු පාටට. අද හවස 6 වෙනකොට මේකේ පෙති ටික තව ටික පල්ලෙහාට ඇදිලා ටිකක් උඩට ඇකිලෙනවා. එතකොට වර්ණය රතු පාටයි. එකම බල පර වෙනකොට රතු පාට, පිපෙනකොට සුදු පාට තියෙන මේක. දැන් රතු පාට වෙන්නේ දවල්ට. හේතුව සතුන්ට හඳුනා ගැනීමට වර්ණ උරා ගන්න පුළුවන්. රැයට වර්ණ උරා ගන්න බෑ. වර්ණ නැහැ. එකම වර්ණයයි තියෙන්නේ. හඳ එළිය විතරයි. ඒ හින්දා මේකේ ලොකු වෙනසක් තියෙනවා. අපේ තියෙන සුදු පාට නෙළුම් රතු පාට නෙළුම්. මේකේ දවසක් සුදු, දවසක් රෝස, දවසක් රතු. සුදු පාට දකින්න පිපෙන දවසට. හවස 6ට පිපිලා පහුදා උදේ 6 වෙනවා සුදු. එතන උදේ 6 ඉඳලා හවස 6 වෙනකොට මේක දැන් රෝස පාට වෙනවා. මේක හවසට ගත්තොත් පින්තූරේ මේක රෝස පාටයි. පහුදා උදේ වෙන බලම මේක රතු පාටයි. එයින් පස්සේ මේ මල උඩට නැහැ. මේ මල ඔහොම යටට ඔළුව ගහ ගන්නවා. හරියට අපේ ඕලු මල් වගේ. අපේ ඕලු මලුත් එහෙමයි. මේ දැන් ওই පරාගණය වෙනකන් ඕලු මල් උඩට තියෙනවා. මේක උදේ 7ට පිපෙනවා. දවල් 11ට වැහෙනවා.
ආයේ රෑ 4 පෙපෙනවා. රෑ 11ට වැහෙනවා. ඒ අපේ ඔළුව වල ස්වරූපය. ඒක සුදු සහ රතු දෙකම මංගාව තියෙනවා. මෙතන. එතකොට ඕක සතියක් විතර ඔය ක්‍රියාවලිය සිද්ධ කරනවා. මෙයාට නෑ. මෙයාට දවස් 3යි. අරගොල්ලෝ සතියක් විතර පිපෙනවා පර වෙනවා පිපෙනවා පර වෙනවා. එයින් පස්සේ ගෙඩිය හදාගෙන ගෙඩිය වතුරේ ගහ ගන්නවා. අරස්සාවට. ඒ කියන්නේ බීජ ටික තියෙන්නේ වතුරේ යට. ඊට පස්සේ යට වැහලා පැලවෙනවා. මෙයා දවස් 3යි. දවස් 3කින් මෙයා ඔළුව හංග ගන්නවා. ඒකයි මේකේ තියෙන අනිත් විශේෂත්වය. මම පෘථිවි වාසියෙක්. මම පෘථිවියේ බොහෝ තැන්වල ඇවිදිනවා. මට හිතුණා ආක්‍රමණශීලී නොවන මේ ශාක්‍ය මේක ආක්‍රමණශීලී නෑ ඒක මම දන්නවා. අපේ ජලාශයකට හඳුන්වලා දුන්නොත් හොඳයි කියලා. බලන්න යන්න බැරි යට බලන්න. ඒකට. එඳම මේ ගහ මෙතන හදන්න තීන්දුව කළා. හරි සුන්දරයි. එකම දුක පූජා කරන්නවත් මලක් කඩන්න බෑ. කඩනනම් පරිස්සමෙන් කොහිල කටු වලට වැඩිය සරයි මේක කටු. එච්චරමයි දුක. ගහේ තියද්දි පූජා කරන්න පුළුවන්. බුදුහාමුදුරන්ට මලක්. දැන් පූජා වේවා කියලා අපිට ප්‍රාර්ථනා කරන්න පුළුවන් බුදුරජාණන් වහන්සේට. එතන ඒ දුකත් තුනී කරගන්න පුළුවන් එතන. කොච්චර ලස්සනද? ඒ ලස්සන අර තියෙන මේකේ තියෙන මොකද්ද දුර්ලභකම මගේ හිත කියනවා ගෑනලා මෙතන හදන්න කියලා. ඒකයි හිම හැදුවේ. හොඳා ආයුබෝවන් වික්ටෝරියා ඇමේසන මලට.